Now I'm shaking. Hello friends, මං ආව අද හිදැල්ලන තියෙන ලස්සනම ලස්සන ඊස්තටික් ලුක් එකක් තියෙන මිනි කැෆේ එකකට. I'm lost in my මේකේ නම තමයි RTS Tea Lounge. ඉතින් ඔයාලා බබල් ටී බොන්න ආසයි නම් ඔයාලට එන්න හොඳම තැනක් තමයි රත්නපුරේ තියෙන මේ තැන. ඇත්තටම කිව්වොත් මේක ෂෙඩ් එකක් ළඟ තියෙන චූටිම චූටි කැෆේ එකක්. These last few weeks have been exhausting. මෙතන ෆොටෝස් ගන්න එහෙම හරිම ලස්සනයි. මම සාමාන්‍යයෙන් ටී වලට ආස කෙනෙක් නෙමෙයි. ඒ නිසා මම ස්ලෂ් එකක් එක්ක කුකිස් තමයි ගත්තේ. ඇත්තටම කිව්වොත් ඒවා හරිම රසයි. ඒ වගේම I'm lost in my ඉතින් ඔයාලටත් ආවොත් ලස්සන වීඩියෝස් ගන්න ෆොටෝස් ගන්නත් මේ තැනදි පුළුවන් වෙනවා. ඉතින් ඔයාලත් ඇවිත් බලන්න. ඔයාලා මගේ මේ වගේ වීඩියෝස් තවත් බලන්න ආසයි නම්.